ආයිබෝන් කියලා අදත් ඔයාලා හැමෝම පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් මම අද වීඩියෝ එකකින් ඔයාලට අරන් එන්න හදන්නේ සාමාන්‍යයෙන් ඔයාලා PC එකකින් ගේම් ගහන කෙනෙක් නම් සාමාන්‍යයෙන් ඔයාලගේ ගේම් එක ඔප්ටිමයිස් කරගන්න ක්‍රමයක් තමයි මම අද ඔයාලට මේ වීඩියෝ එකෙන් අරන් ඉන්නේ. ඉතින් thumbnail එකේ තිබ්බා වගේම ගේම් ගොඩක් ගේම්ස් ගහනවා නම් ඔය ගේම් ඔප්ටිමයිස් කරගන්න විදිහ තමයි මම අද ඔයාලට වීඩියෝ එකෙන් අරගෙන එන්නේ. ඉතින් ඔයාලා ගාව Nvidia graphic card එකක් තියෙනවා මේක 100%ක්ම වගේ සාර්ථක කරගන්න පුළුවන්. වීඩියෝ එකේ ඉස්සරහට මේක කරගන්න කියලා පොඩක් දේවල් කතා කරමු. ඉතින් වීඩියෝ එකට යන්න කලින් කියනවා ඔයා තාම මගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා නැත්නම් යට තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට යහපැත්තේ තියෙන notification button එක select කරලා මගෙත් එක්ක එකතු වෙන්න කියලා ගොඩක් ආදරෙන් ඉන්නවා. ඉතින් ඒ වගේ එකතු වුණොත් තමයි මම අලුතෙන් ටෙක් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ගාවටම ගෙන්න ගන්න පුළුවන් ඉන්නේ. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. ඉතින් අපි එහෙනම් දැන් මේ වැඩේ පටන් ගන්න තමයි හදන්නේ. ඉතින් මම වීඩියෝ එකට පටන් ගන්න කලින් කියන්න කැමතියි ඔයාලා ගාව සාමාන්‍යයෙන් GTX 660 කාඩ් එකක් වගේ තියෙනවා නම් මේක ගොඩක් දුරට සාර්ථක කරගන්න පුළුවන්. ඒ වගේම Nvidia කාඩ් එකක් තියෙනවා නම් මේක ගොඩක් දුරට සාර්ථක වෙයි කියලා මම හිතනවා. ඒ කියන්නේ Nvidia සාමාන්‍යයෙන් low GPU එකක් තියෙනවා. සාමාන්‍යයෙන් GTX 660 760 960 වගේ මේ සාමාන්‍ය low GPU එකක් තියෙනවා නම් ඔයාලට ලොකු FPS ප්‍රමාණයක් මේ අද කියලා දුන්න ක්‍රමයට පස්සේ ඔයාලා කරොත් එහෙම ඔයාලට ලොකු හොඳ ප්‍රතිඵලයක් ගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. ඉතින් මම මේක ටෙස්ට් කරලා බලන්නේ GTX 660 2GB graphic card එකකින්. ඉතින් මම මේක ටෙස්ට් කරාට පස්සේ මගේ YouTube channel එකේ ඔයාලා වීඩියෝස් බලා ගන්න පුළුවන්. මගේ YouTube channel එකේ මේක ටෙස්ට් කරාට පස්සේ මම වීඩියෝ කීපයක් කරලා තිනවා. FPS ලොකු ප්‍රමාණයකින් මගේ සිස්ටම් එක බූට් වුණා. ඒ කියන්නේ ගොඩක් හොඳ ඔප්ටිමයිසේෂන් එකක් මට ලබා ගන්න පුළුවන් නම් මේක මේ කරාට පස්සේ ඉතින් මම Assassin's Creed Odyssey game එක ඒ කියන්නේ මේක ගහන්න බැරිම තත්ත්වයක් වගේ තමයි තිබ්බේ. මේවා ගොඩක් ගේම්ස් වල මේක බලපානවා ඇති කියලා මම හිතනවා. ඉතින් එහෙනම් අපි බලමු කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. ඉතින් ඉස්සෙල්ලාම මම මෙතන මගේ සිස්ටම් කොහොමද සිස්ටම් එකට කොච්චර යූස් වෙනවද කියලා මම ඉස්සෙල්ලා ඔයාලට පෙන්නන්නලා ඉන්නම්. ඉතින් ඔයාලා මෙතන පේනවා ඇති දැන් මම ගේම් එකක් ගන්න නිසා සාමාන්‍ය විදිහට තමයි මෙතන යූසේජ් එක ගන්න. ඉතින් ඔයාලා පේනවා මෙතන Nvidia container කියලා ගොඩක් තියෙනවා. ඉතින් මේ container මේ Nvidia graphic card එකේ මේ කියන්නේ මේ software එකේම තමයි මේ ටික run වෙන්නේ. ඉතින් මේ ටික අපි මේක disable කරන තමයි අපි අද වීඩියෝ එකෙන් කරන්න හදන්නේ. ඉතින් මේක disable කරා කියලා Nvidia drivers එක ඔයාලගෙන් ඒ කියන්නේ machine එකෙන් uninstall වෙන්නේ නැහැ. ඉතින් මේකට තමයි මේක නිසා තමයි අපිට මේ ගේම් එක ගොඩක් දුරට FPS drop වෙන්න හේතුවක් වෙලා තියෙන්නේ. ඉතින් මේක කරගන්න මේ විදිහට තමයි. ඉතින් ඉස්සලාම ඔයාලා search bar එකට ගිහිල්ලා ඔයාලා search කරන්න ඕනේ service කියලා. ඉතින් මම service කියලා මේ search කරගන්නවා. ඉතින් service කියලා search කරලා පස්සේ මේ උඩම එකක් ඔයාලා පේනවා ඇති. ඉතින් මේ service කියලා ආවට පස්සේ ඔයාලා මෙතන පේනවා ඇති මෙතන local කියලා එකක් තියෙනවා. ඉතින් මේ service local කියලා අන්න ඒකේ දැන් මේ ඒ අකුරෙන්නේ තියෙන්නේ. දැන් ඔයාලා මේකේ පහළට යන්න ඕනේ. N අකුරෙන් තියෙනවා Nvidia කියලා. ඉතින් දැන් ඔයාලා මම N අකුර තැනට ආවා. ඉතින් මේවලට පේනවා මෙතන තියෙනවා Nvidia display container ls කියලා. ඉතින් මේක තමයි අපි disable කරගන්න ඕනේ. ඉතින් මේ අනිත් මේ දෙක මුක් කරන්න යන්න බෑ. ඉතින් මේක මෙතෙන් ඔයාලා ගිහලා right click කරලා ඔයාලා වෙනදී මේ properties යන්න ඕනේ. ඉතින් properties කියලා පස්සේ ඔයාලා මෙතන පේනවා ඇති මෙතන ඉස්සලාම මම දැනට මම disable කරලා තියෙනවා. disable කරන්න කලින් ඔයාලා මෙතන මේ service status කියන එක stop කියලා ඔයාලා මේකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා ඒක ඉස්සලාම stop කියන එක සැරයක් click කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා මේ startup type කියන එක ගිහිල්ලා ඔයාලා මෙතනින් දෙන්න ඕනේ මේ ඔයාලා මට මතක විදිහට මේක ඔටෝමැටික් වගේ තමයි මේක අපි එනකොටම තියෙන්නේ. ඒක ඔයාලා disable කියන එකට ගිහිල්ලා ඕකේ දීලා ඔයාලා apply කරගන්න ඕනේ. ඉතින් එහෙම apply කරගත්තට පස්සේ අපිට වෙනදා සාමාන්‍ය විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඔයාලා මතක ඇති මේක right click කරාට පස්සේ අපිට අපේ drivers එකට යන්න පොඩි shortcut එකක් තියෙනවා. ඉතින් අපි ඉතින් disable කරාට පස්සේ ඒ display container එක turn off වෙලා දෙනවා. ඉතින් ඔයාලා පේනවා ඉතින් මේක off වෙලා දෙනවා. ඉතින් මේ ඒ display container එක off වුණාට පස්සේ අපිට ගොඩක් හොඳ FPS එකක් අපිට මට ඇත්තටම ගන්න පුළුවන් නම් මම පාවිච්චි කරන්නේ ඔයාලා හැමදාම කියන වගේ 660 2GB graphic card එක. ඉතින් මේක සාමාන්‍ය low card එක නිසා මම සාමාන්‍යයෙන් Assassin's Creed Odyssey Origin
ගේම්ස් ඉතින් ඔයාලා දැන් මම ප්ලේ කරන ගේම් එක වල පේන ඇති මම මේකේ කාඩ් එකේ මේ Red Dead Redemption 2 පවා කියන්නේ මේ ග්‍රැෆික් වැඩිම ගේම් එකත් කිසි සාමාන්‍යයෙන් FPS 30ක වගේ ප්‍රමාණයකින් මම දැන්ට ප්ලේ කරලා තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාලා හොඳ FPS ප්‍රමාණයක් ගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. ඉතින් අනිවාර්යෙන් ඔයාලා සාමාන්‍ය ග්‍රැෆික් කාඩ් එකක් තියෙනවා ගේම්ස් ප්ලේ කරන්න ආසාවෙන් ඉන්න කෙනෙක් නම් අද වීඩියෝ එක ඔයාලා ඇත්තටම ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා මම හිතනවා. ඉතින් මේ වගේ ටෙක් වීඩියෝස් ඒ වගේම මේ වගේ PC ඔප්ටිමයිසේෂන් වීඩියෝස් ගේමින් වීඩියෝ මේ වගේ ගොඩක් දේවල් මගේ channel එකේ ඔයාලා බලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ වීඩියෝස් ඉස්සරහට ඔයාලා ගාවට ගෙන්න ගන්න කැමති නම් පළවෙනි රතු පාට subscribe button එක click කරලා ඊට පස්සේ notification button එක select කරලා all select කරලා මගෙත් එක්ක එකතු වෙන්න කියලා ගොඩක් කල්ලෙන් ඉන්නවා. තවත් මේ අලුත් සුපිරි ටෙක් වීඩියෝ එකක් ඉක්මනට මෙන්න සුබ දවසක් ඔයාලා හැමෝටම.